සම්මාන පිට සම්මාන දිනමින් දිගින් දිගටම නොනැවතී ජයග්‍රහණයම අත්පත් කරගනිමින් සියලුම සමීක්ෂණ වාර්තා සහ දත්ත මත පදනම්ව අදටත් එදා මෙදා තුර හිරු අංක එකේ ටෙලිවිෂන් නාලිකාව බව තහවුරු කරමින් Global Business Excellence Awards 2025. Most Popular Television Channel of the Year, වසරේ ජනප්‍රියතම ටෙලිවිෂන් නාලිකාවට හිමි සම්මානය දිනා ගනු ලබන්නේ Hiru TV. Hiru TV. Most Popular News Program of the Year සම්මානය දිනා ගනු ලබන්නේ Hiru News. වසරේ ජනප්‍රියතම රියැලිටි වැඩසටහන Hiru Star. Most Popular Reality Television Program of the Year, වසරේ ජනප්‍රියතම රියැලිටි ටෙලිවිෂන් වැඩසටහන බවට පත්වන්නේ Hiru Star. Most Popular Teledrama of the Year පාට කුරුල්ලෝ Hiru TV. වසරේ වඩාත් ජනප්‍රිය ටෙලි නාට්‍ය නිළිය පාට කුරුල්ලෝ ටෙලි නාට්‍ය වෙනුවෙන් පියුමාලි එදිරිසිංහ. වසරේ වඩාත් ජනප්‍රිය ටෙලි නාට්‍ය නිෂ්පාදක පාට කුරුල්ලෝ ටෙලි නාට්‍ය නිෂ්පාදනය වෙනුවෙන් Chamara Samarawickrama. Global Business Excellence Awards 2025 සම්මාන උළෙලේදීද සම්මාන අති බහුතරය දිනා ගනිමින් මෙරට පවත්නා සියලු සම්මාන උත්සව මත ඉහළින් වැජඹෙන තැනට ප්‍රෞಢවත් ගෞරවය හිරුට දුන් ඔබට හිරු උත්තමාචාරය ඔබ අපේ වත්කමයි.